මේ පාරවල් ඔබේ ධනයෙන් ඉදි වෙන්නේ, අපේ ධනයෙන් නෙවෙයි. අර බෝඩ් එක තව පොඩ්ඩකින් විවෘත කරන බෝඩ් එකේ මගේ ෆොටෝ එක නෑ, පද්මසිරි සහෝදරයාගේ ෆොටෝ එක නෑ, අපේ කාගේවත් ෆොටෝ නෙවෙයි, ෆොටෝ නෑ. ඒ කියන්නේ අපේ බූදල් නෙවෙයි මේ. බඩු මිල අඩු වෙනකොට අඩු වෙලා තියෙන්නේ නෑ. කවුරු මොනවා කිව්වත් බලය ගත්තට බලය ගත්ත දවසේ ඉඳලා අද වෙනකොට 14%කින් බඩු මිල අඩු වෙලා. ලයිට් බිල 31%කින් අඩු වෙලා තියෙනවා. 29%කින් අඩු වෙලා තියෙනවා. ගෙවල් වල ලයිට් බිල. කඩවල් වල ලයිට් බිල 31%කින් අඩු වෙනවා. ඩීසල් මිල රුපියල් 36කින් අඩු කරලා තියෙනවා අද අපි ගත්ත දවසේ ඉඳලා අද වෙනකම්. පෙට්‍රල් මිල රුපියල් 23කින් අඩු කරලා තියෙනවා. මාස 4යි බංකොලොත් රටක් අරන් මේ කරේ. තව ගොඩක් තියෙනවා කියන්න දීපු දේවල්. ඔයගොල්ලෝ මේවා දන්නේ නැති නිසා. 21 වෙනිදාන් පස්සේ අපි බලාපොරොත්තු වෙනවා. අපි මේ මාස 3-4 පාර්ලිමේන්තුවට හිර වෙලා ආයතන වලට හිර වෙලා හිටියේ මේ ආයතන සුද්ධ කරන්න පාර්ලිමේන්තුව සුද්ධ කරන්න. ඒ නිසා 21 වෙනිදාන් පස්සේ අයවැය අවසන් වුණාට පස්සේ අපි ගමට එනවා. දීපුවා රම්පෙට පොරි හැලෙන්න කියනවා ගම ඇතුළට ඇවිදilla. මෙරටේ හිටපු පාලකයන්ට කියනවා අපි එකක් නෑ එකක් මහජන මුදල් හොරා කාපු විදිය, විශේෂ ලෙස වරප්‍රසාද භුක්ති විඳපු විදිය අපි මේ රටේ ජනතාවට හෙළි කරනවා. මහ ජනතාවට අපේ වැඩ කොටස අපි හරියට ඉටු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ පාරවල් ඔබේ ධනයෙන් ඉදි වෙන්නේ, අපේ ධනයෙන් නෙවෙයි. අර බෝඩ් එක තව පොඩ්ඩකින් විවෘත කරන බෝඩ් එකේ මගේ ෆොටෝ එක නෑ, පද්මසිරි සහෝදරයාගේ ෆොටෝ එක නෑ, අපේ කාගේවත් ෆොටෝ නෙවෙයි, ෆොටෝ නෑ. ඒ කියන්නේ අපේ බූදල් නෙවෙයි මේ. මේවා අපි ඔබට අවුරුදු 5කට මේවා කරලා දෙන සම්බන්ධීකරණ කටයුත්ත විතරයි අපි බාරගත්තේ. ඉන් එහා එකක්වත් අපි බාර අරන් නෑ. පුවත් කලාවේ නවතම පෙරළිය ආට්.